ඉතින් හැමෝම පරිස්සමින් ඇති කියලා හිතනවා. මම අදත් ගෙනාව ඔයාලට හරිම රසවත් ඩයට් රෙසිපි එකක් ඉක්මනින් බර අඩු කරගන්න කැමතියි ඔයාලට. ඉතින් දැන් ගොඩක් දෙනෙක් මට කමෙන්ට් කරනවා මැසේජස් එවනවා ඉක්මනින් බර අඩු කරගන්න මේ රෙසිපීස් වලට ගොඩක් උදව් වුණා කියලා. ඉතින් හැම දෙයක්ම මම ඔයගොල්ලන්ට ගෙනාවේ මගේ අත්දැකීමෙන්මයි. මොකද මම මේ කිලෝ 35ක බර අඩු කරගත්ත ජර්නි එකේදී පාවිච්චි කරපු ඩයට් රෙසිපීස් තමයි මම ඉතින් ඔයාලට මේ අරගෙන එන්නේ. ඉතින් ඔයාලටත් පුළුවන් මේ රෙසිපීස් උදව් කරගෙන ඔයාලගේ බර ඉක්මනින්ම අඩු කරගන්න. ඉතින් කමෙන්ට්ස් දකිනකොට මැසේජස් දකිනකොට හරියම සතුටුයි. ඉතින් මම අදත් ගෙනාවේ වගේ රෙසිපි එකක්. මේක හදන්නේ ඕට්ස් පිටි වලින්. ඉතින් ඕට්ස් අරගෙන කබලේ පොඩ්ඩක් බැදලා ෆ්‍රයි කරලා පෑන් ෆ්‍රයි කරලා ග්‍රයින්ඩ් කරලා අරගත්ත පිටි වලින් මේ සැහැඳි 3ක් එකතු කරගන්න ඕට්ස් පිටි. ඊට පස්සේ හිමාලයන් පින්ක් ලුණු ස්වල්පයක් එකතු කරගන්නවා. හිමාලයන් පින්ක් ලුණු අපිට උදව් වෙනවා ඇඟේ වෝටර් වේට් එක අඩු කරගන්න වගේ තවත් ගොඩාක් දේවල් වලට. ඉතින් ඊට පස්සේ කහ ස්වල්පයක් සහ ගම්බරි කුඩු ස්වල්පයක් එකතු කරලා වතුර චුට්ට චුට්ට මේ වගේ එකතු කරගන්න ගමන් මේක හොඳින් මික්ස් කරගන්න තමයි තියෙන්නේ. මේ විදිහට හොඳින් මික්ස් කරගන්න. මේක අපිට අවශ්‍ය වෙන්නේ thick batter එකක්. ඉතින් මේ වගේ වතුර චුට්ට චුට්ට එකතු කරගන්න ගමන් මිශ්‍ර කරගන්නේ අපිට මේකේ වතුර ගතිය වැඩි වුණොත් එහෙම මේක ලස්සනට හදාගන්න බැරි වෙන නිසා. ඉතින් මේ විදිහට වතුර චුට්ට චුට්ට එකතු කරලා මේක මේ විදිහට හොඳින් මික්ස් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ batter එකක් තමයි අපිට එන්නේ. මේකට පාවිච්චි කරන්නේ ගෝවා කොළ දෙකක්. ඉතින් මම මෙතන ලොකු ගෝවා කොළ දෙකක් අරගෙන තියෙනවා. ඉතින් ඔයාලට ගෝවා පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඕනම කැලරි අඩු කොළ වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ගෝවා කොළ දැම්මම මේක හරිම රසයි. ඔයාලත් අනිවාර්යෙන් හදලා බලන්න. මේ වගේ හීනි තීරු විදිහට මම මේක කපා ගන්නවා. මම ගෝවා කොළ ටික හොඳින් උණු වතුර දාලා ලුණු වතුර ටිකක් කරලා තියලා අරගෙන තමයි මම මේ විදිහට පොෂ් කරලා හොඳින් පිරිසිදු කරලා අරගත්තේ. ඉතින් මේ විදිහට හීනි තීරු කපා ගන්න. ඊට පස්සේ මේ ටික කපාගෙන අපේ අර බැටර් එක තියෙන්නේ අන්න ඒකට මෙන්න මේ වගේ එකතු කරගන්න තමයි තියෙන්නේ. ඉතින් හරි ලේසි මේක හදාගන්න එකතු කරලා මේක හොඳට මික්ෂර් කරගන්න බැටර් එක මේ ගෝවා කොලයකට හොඳින් වදිනකම්. මේ බැටර් එක ටිකක් තික් වගේ දැනෙන නිසා මම තව වතුර ටිකක් මේකට එකතු කරගන්නවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම මේක නැවතත් හොඳින් මිශ්‍ර කරගන්නවා. ඉතින් මේ ගෝවා කොලයකට බැටර් එක හොඳට මිශ්‍ර කරගන්න. එතකොට තමයි මේක හරියම රසට ලස්සනට අපිට ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් දැන් ඔන්න මේක රෙඩි. අපි පෑන් එක හීට් වෙන්න තියලා පිරිසිදු පොල් තෙල් වලින් තේ හැන්දක් එකතු කරගන්නවා මම. ඉතින් ඔයාලට පුළුවන් පිරිසිදු ඔලිව් තෙල් පාවිච්චි කරන්න මේ වෙනුවට. ඊට පස්සේ පෑන් එකේ පොඩ්ඩක් මේ ටික ස්ප්‍රෙඩ් කරගෙන අපේ අර බැටර් එක මේ විදිහටම එකතු කරගන්නවා. ඉතින් මම මේක ලස්සනට මේ විදිහට රවුන්ඩ් ෂේප් එකක් යන විදිහට එකතු කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මේකෙන් පොඩි රොටි දෙකක් වගේ එකක් හදාගන්න නැත්නම් මේක මේ විදිහට එකක් වගේ හදාගන්න පුළුවන්. මම අර පෑන් එකේ දාගත්ත අපේ රොටි එක වගේ එක උඩින් අපි හදාගනිද්දි ඉතුරු වෙච්ච බැටර් එකට වතුර චූට්ටක් එකතු කරලා මේ විදිහට අරගෙන උඩින් දාගත්තා. දාලා මේක හොඳට මේ විදිහට පොඩ්ඩක් පැට් කරලා මේක ෆ්‍රයි වෙන දෙන්න ඕන අපේ අර පිරිසිදු පොල් තෙල් එකේ. දැන් ඔන්න විනාඩි 2ක් විතර ගිහිල්ලා මේක හොඳට ෆ්‍රයි වෙලා තියෙන්නේ. මම උඩින් තවත් පිරිසිදු පොල් තෙල් තේහැන් භාගයක් එකතු කරගන්නවා. එකතු කරලා මේක පොඩ්ඩක් මේ විදිහට ස්ප්‍රෙඩ් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට මේක අනිත් පැත්ත හරව ගන්නවා. ඔන්න ඔය විදිහට තමයි මේක හදාගන්නේ. ඉතින් පොඩ්ඩක් කැඩෙන්න බලනවා. ඒක ප්‍රශ්නයක් නෑ. මේක හරියම රසයි. ඊට පස්සේ මම මෙතන එකතු කරගන්නේ පිරිසිදු ඒ වගේම sugar free sauce එකක්. ඉතින් sauce මේකට දාන එක අත්‍යවශ්‍යම නෑ. මං ගාව තියෙන නිසා මම ඒක දාගත්තා. ඊට පස්සේ බිත්තරයක් මේ විදිහට එකතු කරලා මෙන්න මේ විදිහට මේක පොඩ්ඩක් ක්‍රැක් කරගන්න ඕන. එතකොට මේක ස්ප්‍රෙඩ් වෙලා මේ හරිම රස සේවරි පැන්කේක් එකක් වගේ එකක් හැදෙනවා. මේකට හිමාලයන් පින්ක් මියුසික්කුත් මම සීසන් වෙන්න උඩින් එකතු කරලා මම දැන් එකතු කරගන්නේ මෙතන grated cheese. ඉතින් grated cheese හරි cheese කෑලි හරි එකතු කරගන්න පුළුවන්. මම අද පාවිච්චි කරන්නේ homemade mozeralla cheese එකක්. ඉතින් මේක හරිම රසයි. හරිම කිරි රසයි. වගේම ඉක්මනින් මෙලතුත් වෙනවා. දැන් මම මේක උඩින් කැරමල්ස් එකතු කරගත්තා. ඉතින් ඔයාලා දන්නේ නැත්නම් මම මේ කියන්නේ අපිට චීස් ආහාරයට ගන්න පුළුවන් ඩයට් එකේදී ඔයාගේ කැලරි ලිමිට් එක ඇතුළතදී කැලරි ලිමිට් එක හරියටම බලා ගන්න වීඩියෝ එක මම ඔයාලට ගෙනල්ලා තියෙනවා කලින්. මම ඒ ලින්ක් එක මෙතන උඩින් ඇඩ් කරන්නම්.
ඒ වගේම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ඇටච් කරන්නම් ඔයාලට පුළුවන් ඔයාලගේ ඩේලි කැලරි ලිමිට් එක එකකින් දැනගන්න. හරි. දැන් මේක අපි හදාගෙන ඉවරයි. ඉතින් මේක හරියම රසයි වගේම මේ වෙලාවේ හරියම සුවඳයි. ඔයාලට garlic paste එක තියෙනවා නම් ඒක එකතු කරගන්න පුළුවන්. නැත්නම් සුදු ලුණු ටිකක් මේ විදිහට උඩින් fry කරලා අරගෙන මේක උඩින් දාගන්න පුළුවන්. මේක උඩින් ඔයාලට ඕන නම් fish, soya, tofu, chicken මේ වගේ දෙයක් එකතු කරගන්නත් පුළුවන්. ඉතින් මේක හරියම රස රෙසිපි එකක්. ඒ වගේම ඉක්මනින් බර අඩු කරගන්න ඔයාලට උදෑසන හෝ රාත්‍රී ආහාර වලට ගන්න පුළුවන්. මේක හරියම රසයි. අද රෙසිපි එකට කැමති නම් වීඩියෝ එකකට ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, කවිල් ඩෑඩ් ෂෙෆ් YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්නත් හැමතේ කරන්න එපා. තව හරියම රසයි. ඉතින් ඔයාලා try කරලා බලන්න. මේ වගේ රසවත් ඩෑඩ් රෙසිපි එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.